සිංදුවත් අරං අපිනවා ඔයාලව හමුවෙන්න ඔස්ට්‍රේලියාවට. ඉතින් ඔයාල දැන්වත් දන්නවා දෙන්න ස්ටාර්ස් ලයිවින් කොන්සර්ට් එක පැවැත්වෙනවා ජූනි මාසයේදී ඔස්ට්‍රේලියාවදී. ඉතින් ඔන්න ශික්ෂා සංගීත කණ්ඩායමත් එක්ක ලසන්තය ඇතුළු අපි කට්ටියම එකතු වෙලා උණුවෙන් සිංදු හදන ගමන් ඉන්න ඔයාලට හොඳට එදාට හොඳ ෆන් එකක් දෙන්න අමතක නොවන දවසක් කරන්න. ඉතින් කොන්සර්ට් එක ගැන කිව්වොත් කොන්සර්ට් හතරක් පැවැත්වෙනවා ඔස්ට්‍රේලියාවේදී. පළවෙනි කොන්සර්ට් එක දෙවෙනිදා පර්ත්වලදී, ඒ වගේම දෙවැනි කොන්සර්ට් එක 8 වෙනිදා මෙල්බර්න් වලදී, ඒ වගේම 14 වෙනිදා සිඩ්නි සහ 15 වෙනිදා බ්‍රිස්බේන් වලදී. ඉතින් දන්නවා මාත් එක්ක මේකට ඔයාල කවුරුත් ආදරය කරන සුනීර සුමංග, නුවන්තිකා සේනාරත්න, අංජලි හේරත්, ෆැලන් ඇන්ඩ්‍රියා සහ අපේ පුංචි සිහෙලි තූර්යා දුව සහභාගී වෙනවා. ඉතින් හැමෝටම ආරාධනා කරනවා එන්න අපේ කොන්සර්ට් එක බලන්න. ඔයාලට අමතක නොවන දවසක් වෙයි සහ ඉතාමත් ලස්සන කොන්සර්ට් එකක් කරන්න තමයි අපි මේ ප්ලෑන් කරගෙන මේ ප්‍රැක්ටිස් කරන්නේ. එහෙනම් දවස් ටික මතකයිනේ, දවස් වෙන් කරලා තියාගන්න. අපි ඔස්ට්‍රේලියාවේදී මම කියපු දවස්වලදී හම්බෙමු. ජය වේවා.